මේකට නයිට් බල්බ් පාවිච්චි කරලා තියෙන හින්දා හොඳ එළියක් තියෙනවා බලන්න. බල්බ් එකට සීරියස් කරලා මේ විදිහට හදා ගන්න පුළුවන්. එතකොට මේකේ පළවෙනි බල්බය තුන්වෙනි බල්බය තමයි සීරියස් කරන්න ඕනේ. සුබ දවසක් කියලා පිළිගන්නවා හැමෝම ඉලෙක්ට්‍රොනික ගැලරිය වෙත. ඉතින් ගෙදර විසික් කරලා දාපු මේ විදිහට LED බල්බ් එකක් මට හම්බුණා. ඉතින් මේකේ බල්බ් පිච්චිලා එහෙම තියෙන්නේ. ඒ හින්දා වැඩ කරන්නේ නැහැ මේක දැනට. ඉතින් අපි බලමු මේ LED drive එකෙන් වැඩක් ගන්න. ඒක විසික් කරන්නේ නැතුව මම ගත්තා මේ විදිහට බල්බ් 4කුයි හෝල්ඩර් 4කුයි. මේ වැඩේ ලේසියම කියලා දෙන්න විදිහට තමයි මම මේ විදිහට පොඩි ප්‍රමාණයක් ගත්තේ. මේක සාමාන්‍යයෙන් ඔයාලට LED බල්බ් 20ක් වගේ සම්බන්ධ කිරීම කරගන්න පුළුවන් මේ ඩ්‍රයිවර් එකට. ඔයාලට තේරුම් ගන්න පහසු වෙන්න මම මේ විදිහට ඇඳලා පෙන්නන්නම් මේකේ වයරින් කරන විදිය. එතකොට ඔයාලට ලේසියම තේරුම් ගන්න පුළුවන් මේක කොහොමද වයරින් කරන්න කියලා. හොඳයි එමනම් යාළුවනේ මේ විදිහට මම බල්බ් 4ක් අරන් තියෙනවා මේ වැඩේ පහසු කරගන්න. ඔයාලට බල්බ් 10ද 15ද ඒ ඕන බල්බ් එකක් මේ විදිහට තමයි සම්බන්ධ කිරීම කරගන්නේ මේ වයර් වලින්. සාමාන්‍යයෙන් ඔයා දන්නා බල්බ් එකක් පත්තු කරන්න ලයිව් වයර් එකකුයි නියුට්‍රල් වයර් එකකුයි කියලා දෙකකින් කරන්ට් එක දෙන්න ඕනේ. එතකොට මෙන්න මේ වගේ බල්බ් එකිනෙකට අපි ගත්තාන් පස්සේ මේ බල්බ් 4කින් මම කියලා දෙන්න යන්නේ. එතකොට පළවෙනි බල්බ් එකේ ලයිව් වයර් එකයි තුන්වෙනි බල්බ් එකේ ලයිව් වයර් එකයි මම මේ විදිහට සම්බන්ධ කිරීම කරගන්නවා එකට. දැන් මම හෝල්ඩර් එකේ ලයිව් වයර් එකයි නියුට්‍රල් වයර් එකයි කියලා කිව්වට හෝල්ඩරේ එහෙම සඳහන් කිරීමක් කරලා නැහැ. මේ අග්‍ර දෙකෙන් ඕන දෙයකට දෙන්න ඕන එකකට දෙන්න පුළුවන් ලයිව් එක අනිත් එකට දෙන්න පුළුවන් නියුට්‍රල් එක. මම කරන්නේ පළවෙනි හෝල්ඩර් එකේ ලයිව් වයර් එකයි තුන්වෙනි හෝල්ඩර් එකේ ලයිව් වයර් එකයි මේ විදිහට සම්බන්ධ කරන් පස්සේ දෙවෙනි හෝල්ඩර් එකේ ලයිව් වයර් එකයි හතරවෙනි හෝල්ඩර් එකේ ලයිව් වයර් එකයි මේ විදිහට සම්බන්ධ කරගන්නවා. එතකොට බලන්න හොඳට ඉතුරු වෙන්නේ නියුට්‍රල් අග්‍ර ටික. එතකොට මේ අග්‍ර සියල්ලම මම මේ විදිහට එකට සම්බන්ධ කිරීම කරලා අර ඩ්‍රයිවර් සර්කිට් එකට දෙනවා. ඔන්න මේ විදිහට හෝල්ඩර් එකක් ගලවලා බලුවොත් බලන්න මේකේ බලන්න පින් දෙකක් තියෙනවා. මේ ඇතුලේ පින් දෙකක් තියෙනවා. ඒ දෙකට තමයි බල්බ් එකේ පින් දෙක සම්බන්ධ වෙන්නේ. එතකොට මේක ලොක් එකක් තියෙනවා. ලොක් එකට බල්බ් එක දාන්න තමයි තියෙන්නේ. ඒක දන්න සරල කාරණයක්නේ. ඊට අමතරව මේ වගේ පින් දෙක තියෙනවා. නියුට්‍රල් එක දෙන්නයි ලෝඩ් එක දෙන්නයි. සාමාන්‍ය බල්බ් එකට ওই දෙකනේ අපි ලබා දෙන බල්බ් එකක් පත් වෙන්න. එතකොට බලන්න මේ වගේ හෝල්ඩර් 4 මම ගත්තන් පස්සේ මේ හෝල්ඩර් 4 සියල්ලගෙම නියුට්‍රල් ටික එකට සම්බන්ධ කරලා තියෙනවා. ඊට අමතරව පළවෙනි බල්බයයි තුන්වෙනි බල්බයයි ඒකේ ලයිව් වයර් දෙක සම්බන්ධ කිරීම කරලා තියෙනවා. ඊට අමතරව ගත්තොත් දෙවෙනි බල්බ් එකයි හතරවෙනි බල්බ් එකයි ඒකේ ලයිව් වයර් සම්බන්ධ කිරීම කරලා තියෙනවා. එතකොට දැන් ඔයාලට තේරෙනවා ඇති මම මොකක්ද කිව්වේ කියලා සරල මේ ඇඳලා. එතකොට අපි බලමු ඩ්‍රයිවර් සර්කිට් එකට මේ ටික සම්බන්ධ කරන්නේ කොහොමද කියලා. මේක වයරින් එක අපි කරගෙන හෝල්ඩර් අතරට වයර් සම්බන්ධ කරන් පස්සේ මේ විදිහට තමයි තියෙන්නේ. දැන් අපි මේකට නයිට් බල්බ් ටික දාමු. අපි කරපු වයරින් එක සාර්ථකද කියලා ඔයාලට චෙක් කරගන්න පුළුවන්. නියුට්‍රල් ලයින් එකයි ලයිව් ලයින් එකයි මේ විදිහට ඩිරෙක්ට් කරන්ට් එකට ගැහුවම පස්සේ අන්න ඒ විදිහට බල්බ් හතරෙම චෙක් කරගන්න. මම මේ බල්බ් වලේ ඩ්‍රයිවර් සර්කිට් එක මේ විදිහට ගලව ගන්නවා. ඔයාලට දකින්න පුළුවන් වෙන්නේ මෙන්න මේ ඩ්‍රයිවර් සර්කිට් එක. එතකොට මේක ගලව ගත්තාන් පස්සේ අපේ වැඩේ පහසුවෙන්ම කරගන්න පුළුවන්. හොඳයි එහෙනම් අපි බලමු දැන් මේ සර්කිට් එකේ අග්‍ර අඳුනගන්නේ කොහොමද කියලා. එතකොට බලන්න මේ වගේ පින් පහක් තියෙනවනේ මේකේ. එතකොට මේ පින් පහෙන් කෙරවලෙන් BN කියන පින් එක තමයි බල්බ් එකේ නියුට්‍රල් අග්‍රයට දෙන්නේ. ඊට පස්සේ ඊළඟ පින් දෙක තමයි බල්බ් එකේ ලයිව් අග්‍ර දෙකට දෙන්නේ. ඊට පස්සේ ඊළඟ පින් දෙක තමයි කෙලින්ම කරන්ට් එකට සම්බන්ධ කිරීම කරගන්නේ. මෙන්න මේ විදිහට තමයි ඔයාට සරලව අග්‍ර හඳුන ගන්න තියෙන්නේ. ඉතින් අපි මේක බලමු කොහොමද පාස් ගන්න කියලා.
වැඩි කරනම් පස්සේ මේ විදිහට තමයි මේක එන්නේ. ඉතින් බලන්න ළඟ එන පොසොන් එකට එහෙම ලස්සන නිර්මාණයක් කරගන්න පුළුවන් ඔයාලට මේකෙන්. ඉතින් ඔයා අද මගේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා like එකක් comment එකක් දාගෙන යන්න. තව කෙනෙකුට බලන්න share කරොත් එයාත් මේ දේවල් ගොඩක් ඉගෙන ගනි. ඔයාට මේ driver circuit එකේ තියෙන බටන් එක ඔබලා ඕන පැටර්න් එකක් adjust කරගන්න පුළුවන් මේ විදිහට. පැටර්න් කීපයක් තියෙනවා මේ circuit එකේ.